සිතුම් ටෙක් YouTube channel එකේ තමයි ඔයාලා අද සුපුරුදු විදිහටම එකතුලා ඉන්නේ. මම සිතුම් රශ්මික. අද අපි කතා කරන්නේ කොහොමද introduction video එකක් හදාගන්නේ කියලා. අතරම සාමාන්‍ය introduction video එකක් හදන්න ඕන නම් After Effects, Blender වගේ softwares භාවිත කරන්න වෙනවා. සාමාන්‍ය මේ softwares download කරලා ඒක install කරලා සමහරකට ඔයාගේ computer එකේ තියෙන specifics ඒවට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ වගේ කාරණා ගොඩක් තියෙනවා. ඉතින් මේක ලේසියෙන්ම කරන්න පුළුවන් හොඳම software එකක් නොමැතිව website එකෙන් කරන්න පුළුවන්. හොඳ වෙබ්සයිට් එක තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Render Forest කියන වෙබ්සයිට් එක. වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට ඉල්ලීමක් කරනවා අපේ සිතුම් ටෙච් එකේ අලුත් අප්ඩේට් එක සිතුම් ටෙච් 1.1 අප්ඩේට් එක ඔයාලට පුළුවන් අපිත් එක්ක බෙදා ගන්න. ඒ අප්ඩේට් එකත් එක්ක එකතු වෙන්න ඔයාලට අපේ YouTube channel එක subscribe කරලා හැපැ තියෙන bell එක click කරන්න. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එකේදී කතා කරන Render Forest කියන වෙබ්සයිට් එකට ඔයාලට යන්න පුළුවන් description section එකේ දීලා තියෙන link එකෙන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Render Forest කියලා Google එකේ search කරලා මෙන්න මේ කියන වෙබ්සයිට් එකට යන්න. මේකට ගියන් පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී මේකේ දීලා තියෙන ගොඩාක් features ඔයාලට පුළුවන් ඔයාගේ explanation video එකක් කරන්න. 3D tool kits මේකේ භාවිතා කරලා ඔයාලට පුළුවන් explanation video එකක් හදන්න 2D වලින් හදන්න පුළුවන්. ඒ වගේම introduction videos හදන්න පුළුවන්, whiteboard animations හදන්න පුළුවන්. මේ වගේ ගොඩාක් අවස්ථාවල් ඔයාලට දීලා තියෙනවා තෝරගන්න. ඉතින් අද වීඩියෝ එක කරන්නේ animation එකක් introduction එකක් හදන විදිහට. ඒක නිසා මම මෙන්න මේ පළවෙනි quick logo animation කියන එක click කරනවා. ඔයාලා click කරන් පස්සේ ඔයාලට මේ වගේ preview එකක් පෙන්වනවා. ඔයාලට පුළුවන් ඔයා හදන්න යන animation එක කොහොමද අවසාන export වෙන්නේ කියලා බලා ගන්න. ඊට අමතරව ඔයාලට තියෙනවා තවත් options. ඒකට අකමැති නම් ඔයාලට පුළුවන් මේ වගේ තවත් templates භාවිතා කරන්න. මේ වගේ superi templates තියෙනවා. ඔයාලට පුළුවන් භාවිතා කරන්න. හුඟක් ලස්සන templates. මම මෙතන example එකක් නිසා තමයි මේක භාවිතා කරන්නේ. මේකේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මේවා භාවිතා කිරීමේ අවස්ථාව මෙයාලා දීලා තියෙනවා. හොඳයි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේක බලන්නවා කැමති නම් ඔයා මෙතනට ආවන් පස්සේ ඊට පස්සේ කරන්න තියෙන මේ create now කියන එක click කරන එක. ඔයා create now කියන බටන් එක press කරන් පස්සේ ඔයා මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. මෙතනදී ඔයාට පුළුවන් type your tagline here කියන තැනට. මෙතනට ඔයාගේ මොකක් හරි text එකක් add කරගන්න. මම මගේ YouTube channel එකේ නම දානවා. මෙතන save and close කියන එක මම දෙනවා. ඊළඟට පුළුවන් ඔයාලට මෙතන ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. මෙතන දාලා අවස්ථාවල් තුනක් ඔයාලට දීලා තියෙනවා. එකක් ඔයාලට පුළුවන් URL එකට මෙතන දීලා image එකක් දාගන්න, media library එකෙන් තෝරගන්න සහ upload කරන්න. මම මෙතන upload කියන එක දෙනවා. අතන මේ විදිහට ඔයාව direct ඔයාගේ tab එකක් open කරනවා. ඔයාලට අවශ්‍ය ෆොටෝ එක ලබා දෙන්න. මෙතනදී මම උදාහරණයක් විදිහට මේ ෆොටෝ එක ලබා දෙනවා. ඔයාලට පුළුවන් මේකේ ඔයාගේ logo එක හුඟක් මෙතන logo එකක් දානවා හුඟක් හොඳයි. මම මේක example එකක් නිසා මම මේක ලබා දෙන්නවා. ඊට පස්සේ අහනවා මෙහෙම ඔයාලට පුළුවන් මේක අවශ්‍ය විදිහට edit කරගන්න. මේකෙදී යාලා කියනවා ඔයා PNG format එකෙන් තියෙන. ඒ කියන්නේ transparent image එකක් නම් ගොඩක් හොඳයි කියලා. ඉතින් මම මේක දැනට example එකක් නිසා මේක confirm කරනවා. එතකොට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට තියෙන්නේ මෙතන saving change කියලා වැටෙනවා. අවසාන වශයෙන් ඔයාලට තියෙන්නේ මෙතන මේ preview කියන එක click කරන්න. preview එක click කරන් පස්සේ මෙතන අහනවා ඔයා මේක buy කරනවද එහෙම නැත්නම් නොමිලේ download කරගන්නවද කියලා. මෙතන free preview කියන එක මම දාන්නේ මෙතනදී. ඔයාලට බලන්න ඔයාගේ වීඩියෝ එක export වෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න. ඒක අවසාන වුණාන් පස්සේ ඔයාව මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට ඔයාගේ ඇනිමේෂන් එකට ඔයාව යාලා ගෙනියනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇනිමේෂන් එක ඔයාගේ ඇනිමේෂන් එක කොහොමද අන්තිමේට එක්ස්පෝර්ට් වෙලා තියෙන්නේ කියලා. මෙතනදී ඔයාලට පුළුවන් මේක ප්ලේ කරලා බලන්න. අතන මුගක් ලස්සනට ඇනිමේට් වෙනවා. අතන මෙතන මම භාවිත කරේ ෆොටෝ එකක්. ඔයාලට පුළුවන් ලස්සන වගේ logo එක PNG logo එක transparent background එකක් තියෙන logo එකක් භාවිත කරන්න. ඒ වගේම යටින් වගේ tagline එක අවශ්‍ය text වලින් ලබා දෙන්න පුළුවන්. ඉතින් අද අපි අරගෙන ආවේ කොහොමද ඔයාගේ quick animation
ඉන්ට්‍රොඩක්ෂන් එකක් හදාගන්න කියලා. ඉතින් මේක හුඟක් සරලවම කොහොමද හදාගන්නේ කියලා අපි කියලා දුන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන created by කියලා මේ renderforest.com කියන watermark එක තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේකේ watermark එක නැති කරගන්න මේකේ මුදල් ගෙවලා පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපි YouTube channel එක subscribe කරලා හැපැත් තියෙන bell icon එක click කරලා පල්ලෙහෙන් ඔයා comment එකක් දැම්මොත් මේ පිළිබඳව තවත් විස්තර ඕනේ. මේකේ watermark එක නැතුව අපිට මේක ගන්න පුළුවන්ද කියලා මට පුළුවන් මේ වීඩියෝ එක අරගෙන එන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මතකයි දැම්ම subscribe කරලා සිතුම් ටෙච් 1.1 අප්ඩේට් එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකදී ඉක්මනට හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.